රට වැසියෙක් හැටියට රටට සේවය කිරීම යුතුයකමක් නොකරගෙන එය සාමාන්‍ය ජීවිතයේ එදිනෙදා කරන කටයුත්තක් කරගනිමු. එවිට එය රටටත් යහපතක් ඔබටත් යහපතක් සැමටම යහපතක්. මනුසත් බෙහෙවර තම හුස්ම සරි කරගත් ඔහු මෞබිම් ආදරණීයෙක්. पोलिस माध्य प्रकाशक ज्येष्ठ नियोज पोलिसपति नीतिज्ञ अजित रोहन महात्म्य अजित रोहन महात्म्य समाजे में कांतावंट वगेम पिरिमेंटत स्वभावेम समाजेन उरुम कार कोट सकती है ना वगेम रेकिया वक पावती ना मां कहमती ए उरुमे अगेन कथा करा दी ओबुतुमागे पाउद्गलिक समाजे में कार बारे ट ओबुतुमा अतिन यम अडुवक पाडुवक हिम सिद्वेला तीन मम दारू देने गे पियेक् हटियट बलुवत् मम्मे पोलिसी वेडकर्ण कालपरिच्छेदे तुल दशक तुनकट आसन्न काल्याक् सेवेकर्ण मे कालपरिच्छेदे तुल वेडि काल्याक् मम गतकरे मूल कालपरिच्छेदे निवसिन् पीट विविध प्रदेशवल मम दकुणु पलाते नगिनिहिर पलाते वेडि काल्याक् सेवेकर्ल तीनो इतिन् ए वेनकोट गेदरी ऐटेला हिटी मगे इटेन तीन युतुका वग की उड़कलाट मट इटूकर बेरेऊना अब इट पसे देदा सेकुला अवृद्धे पोलिस माध्य प्रकाशक वर हटी इट पत्नाट पसे मे देदा सुशीक वेनकोट हतर वतावाक मंग विटिन विट कडीन खड माध्य किंद्रतीनो नमूद हमले माध्य किंद्रतीनो माध्य प्रकाशक हटी इट अवृद्धु हायकट वितर असन काल कटित मे काल परिचय तुल गेदर हिटिया अर दुरी वगेम तमाय ये वगकीम यम्मा कार्य कट इष्टकर नुहकियावाक्तिबुना इतिंगे नुहकियाव इक्क मगे आदरणीय बिरींद ये वगकीम करट अरगन कटीतुकर ऐ थिंक बहापु प्रश्न उत्तर कटीट मट दिंडती एतटम मगे समाजेट वेन्नोने मगे पौलट वेन्नोने वकीम अडवा कुना हे भाई मैं अनेपत्ते सतोष मैं विश्वास करण ओने मकिनिक ඔබත් ඒ වගේම මේ අපේ ඉස්රායෙන් ඉන්න කැමරා ශිල්පීනුත් මේක බලාගෙන ඉන්න අයත් හැම කෙනෙක්ටම යම් කිසි රැකියාවක් වෘත්තියක් තියෙනවා එහෙම නොවෙනා ඉන්න පුළුවන් හැබැයි මේ හැම කෙනෙක්ම තමුන්ගෙන් තමුන්ගේ ආයතනයට වෙන්න ඕනි සේවය ඉෂ්ට කරන්න ඕනි තමුන්ගේ ආයතනයට ආදරය කරන්න ඕනි තමුන්ගේ ආයතනයට ගරු කරන්න ඕනි තමුන්ගේ ආයතනය හෙලා දකින්න හොඳ නැහැ ඒ වගේම කවදා හරි රිටයර් වෙලා යන දවසක අස් වෙලා යන දවසක කියන්න පුළුවන්කම තියෙන්න ඕනි මම්මගේ ආයතනයට මෙහෙම සේවයක් කරා කියලා ඉතින් මම සන්තෝෂ වෙනවා मगे आयतने मेरटे जनता आवटा राजकारी पैटिंग पैत्ति मैं विश्वास करम यम सेव्या करला तीन वैकेल मम अजित रोहन महात्म्य पुरुषाधिपत्य की अन्नी पौलक तिबी युतु नैति कोट सकत मत प्रश्न क्या है एक पैत्य की मटम एक नीति खटीट उत्तर देना पुलवाण अन पैत्य पुलिस दारी खटी उत्तर देना पुलवा अन पैत्य सामान्य के खटी उत्तर देना पुलवाण मैं नीतिज्ञ खटीट मैं उत्तर दुनो मे पुरुषाधिपत्य संकल्पे गुडक्विलावट मे रोम नीतिया तेक्कतम यावे यूरोपे नमूत अपेरटे उनात् एवागे अवस्थावले एक हेमतीनो दी गेम गेदरक गृहमूलिके हटीर गणंगाने हम वेलेम तात अम्म गृहमूलिके हटीर गणंगाने ग्राम सेवकर हमी चंदकुलेलियन ते विधिरतम लिया तंगे मंगितन ओब इंदुनील दिशा नायक मे दिशा नायक की महत्यागिन मे कोटसाकंड अति दी गेम मे उबगे नम मुखद विवाह निस्सेगल योट कवदावत उबे महत्या कोटिगल वेन्नी ओब दिशा नायक उन्ना एमनेदू अदटा मे लोके क्वच्चर दीवनुकन समाज बेलवात् यूरोपे दिहा बेलवात् हेम हेम वेलेम पुरुषयागे नम तमय कांतावगाने मम दाने ने ताम कोहर तन गेम कांतावगे नम पुरुषयागत्ते अति दकियला पुरुष इंट तीयन तेन पुरुष इंट तीयन समाजे तीयन हम करुणात्म कांतावट तेया कार्यम लभिन्न ओने अब ये उनाट समहार कारणा तीयनो अभी गत्तोत्तेम पोलिस नदारी खटदानो मे नडू हबवागे देवाल ते मे वगे विलावेदी मम गुडक्विलावट पोलिस थानाधिपति वर खटीर दखलतीनो समहार विलावट यां देपुला
දෙපොලක අයිතිය එමු නැත්නම් යම් දෙපොලක උරුමය කාන්තාවකට තිබුණාම ඒ කාන්තාවගේ මරණින් පස්සේ හැම ඒ පිළිබඳ විවිධ ප්‍රශ්න මතුවලා තියෙනවා හැබැයි පුරුෂයෙකුට තිබුණාම ඒ සම්බන්ධව ඇති වෙන ප්‍රශ්න ප්‍රමාණය අඩුයි අන්තිම කැමැති පත්‍රයක් රහිතව දෙපොලක් උරුම වෙන අවස්ථාවලදී ඉතින් ඒ අනුව මම විශ්වාස කරන විදියට අපි කවුරුත් පිළිගන්න අපිට පිළිගන්න වෙනවා ලෝකේ තාමත් මේ පුරුෂ ආධිපත්‍ය කියන එක කියන සංකල්පය වැළලීලා ගිහිල්ලා නැහැ තියෙනවා හැබැයි ඒ වුණාට කාන්තාවන්ටත් පුරුෂයින්ට තියෙන අයිතිවාසිකම් ඔක්කොම තියෙන්න ඕනේ කියන එක තමයි මම මට පෙර උරුම ආනය දරු කැලට දෙමින් රෑ දහවල් දෙකේ වෙහෙසෙන විට දිනොමින් ඔබ දුටු මුල් දිනේවත් හත නොනැගි පෙමින් මසිත තව නුඹ වෙත තුරුළු වෙමින් තාත්තාවුණත් මාමත සරි කරන අම්මා නුඹයි මගේ දරු දෙරියන් රකි තාත්තාවුණත් මාමත සරි කරන අම්මානුමයි මගේ දරු දෙරියන් රකින අජිත් රෝහණ මහත්මිය අපි හැමෝම මිනිස්සු අපේ හදවත්වල තියෙන බැඳීම් විවාහයකින් වැඩි කරගන්නවත් දික්කසාදෙන් අවසන් කරන්නත් බෑ. හා ප්‍රශ්නේ ටිකක් මන් දන්නේ කොහොම මට උත්තර දෙන්නද කියලා සාමාන්‍යයෙන් මේ මම ගොඩක් දුරට මේ පුනරුත්පත්තිය කියන එක බෞද්ධයෙක් හැටියට විශ්වාස කරන කෙනෙක් එමු නැත්තම් මේ නැවත ඉපදීමක් තියෙනවා කියලා. ඒ වගේම අපිට පෙර ආත්ම භාවයක ඉපදීමක් තිබුණයි කියලාත් විශ්වාස කරන කෙනෙක්. ඇමරිකා එක්සත් ජනපදයේ ෆ්ලොරිඩා මයාමි විශ්වවිද්‍යාලයක මහාචාර්යවරයෙක් ඉන්නවා ආචාර්ය බ්‍රයන් වෙයිස් කියලා. මොහු එක්තරා පොතක් රචනා කරලා තියෙනවා මේ පොතේ නම තමයි Many Lives and Many Masters. බොහෝ ජීවිත සහ බොහෝ මාස්ටර්වරු කියන පොත. මේ පොතට අනුව මේ ඔහු ඇත්තටම මේ ප්‍රොටෙස්ටන්ත් ආගම අදහන පුද්ගලෙක්. නමුත් ඔහු පර්යේෂණාත්මක ග්‍රන්ථයක් තමයි මේ ලියලා තියෙන්නේ බොහෝ ජීවිත සහ බොහෝ මාස්ටර්වරු කියලා. මේ පොතට අනුව මේ මිනිස්සු අතර තියෙන බැඳීම් අපි සමහර වෙලාවට මේ ආත්මෙ නෙමෙයි ඊට ඉස්සෙල්ල ආත්ම ගානක ඉඳලා අරගෙන ඉන දේවල් මේ බැඳීම් කියන ඒවා පතාගෙන එන විදිහට තමයි සංසාරේ සිද්ධ වෙන්නේ කියලා මම විශ්වාස කරන්නේ. කරුණාරත්න දිවුල්ගනේ ශූරීන් ගායනා කරන රඹුක්කන සිද්ධාර්ථ හාමුදුරුවෝ රචනා කරපු අපූර්ව ගීතයක් තියෙනවා ඔබ අහලා ඇති. ලාදලු බෝපත් සෙමින් සැලෙනසේ යශෝදරා දේවි වාවනු බැරිතන රහසේ හැඬුවා පෙර සංසාරේ ඇසුර මත. මම විශ්වාස කරන විදියට නම් ඔබ කියන කාරණෙත් එක්ක මම එකඟ වෙනවා. ඒවා බැඳීම් වලින් නවත්තන්න නැත්තම් වෙනස් කරන්න හැකියාවක් නැහැ. අලුත් දේවල් වලින් වෙනස් කරන්න හැකියාවක් ඒව නැහැ. බැඳීම් කියන දේවල් මම විශ්වාස කරන විදියට මේ ආත්මේ විතරක් නෙමෙයි සංසාරගතව මිනිසුන්ට එන දේවල් කියලා තමයි මම විශ්වාස කරන්නේ. ආගිය මඟ තුට
සිටියා නොසැලෙන පහන් තැඹක් වී නිවන් දකින තුරු සංසාරේ පසුපස ආවා සෙවන ලාදලු පොපත් සෙමින් සැලෙනසේ යසෝදරා දේවී වාවනු බැරි තැන රහසේ හැඬුවා පෙර සංසාරේ ඇසුර මතක් වී ලාදලු පොපත් සෙමින් සැලෙනසේ යසෝදරා දේවී වාවනු බැරි තැන රහසේ හැඬුවා පෙර සංසාරේ ඇසුර මතක් වී ලාදලු පොපත් සෙමින් බාධ ප්‍රකාශන වැඩි වෙනවා කියන්නේ අපේ රටේ මිනිස්සුන්ට මිනිස්සු හැටියට ජීවත් වෙන්නට හිතන්න මිනිස්සුන්ට ලබා දෙන නිදර්ශකයක් නේද? ඔව් ඇත්තටම හොඳ ප්‍රශ්නයක්. දැන් අපි ගත්තොත් එහෙම මේ මිනිස්සු ජීවත් වෙන රටාව දිහා බැලුවොත් අද ලංකාවේ විතරක් නෙමේ ලෝකෙම බොහෝ අවස්ථාවලදී පෙර සමාජයට වඩා වෙනස් විදිහකට තමයි මිනිස්සු අද ජීවත් වෙන්නේ. පියා තාත්තව මරලා, තාත්තා පුතාව මරලා, පුතා අම්මාව මරලා, නැත්තම් දූෂණය කරලා. මෙන්න මේ වගේ දේවල් සමාජයේ ඇති වෙලා තියෙනවා. එතකොට ඔබ කිව්වා වගේම පොලිස් ප්‍රකාශන, පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා වැඩිපුර කියනවායි කියන්නේ සමාජයේ යම් ප්‍රශ්නයක් තමයි එතන නිරූපණය වෙන්නේ. විශේෂයෙන්ම අපේ මේ රටේ ප්‍රශ්න ගොඩකට හේතුව තමයි මේ මත්ද්‍රව්‍ය සම්බන්ධ ප්‍රශ්න. හොඳ නරක කියන දේ ගැන අපි නම් මම නම් බුදුදහම අදහන්නේ වෙනත් ආගම් අදහන ඉන්නවා. ඒ හැම ආගමකම හොඳ දේ තමයි කියලා තියෙන්නේ. එක ආගමකවත් කියලා නැහැ මේ සත්තු මරන්න, මිනිස්සු කාන්තාවන් දූෂණය කරන්න, වංචා කරන්න, බොරු කරන්න කියලා. මෙන්න මේ සමාජ කතිකාවත මතවාදයේ මිනිස්සුන්ගේ හිත තුල එන්න ඕනේ. අපි වැරදි කරන්නේ කියන එක අපි හරියට ජීවත් වෙනවා කියන එක. එතකොට මේක පාසල් අධ්‍යාපනයේ ඉඳලම ලැබෙන්න ඕනේ. එහෙම ලැබුණොත් තමයි මේ සමාජය යහපත් වෙන්නේ. එහෙම ලෝකේ දිනාගත්ත රටවල් තියෙනවා. අද ලෝකේ අඩුම අපරාධ වාර්තා වෙන රටවල් අතර එකක් තමයි ජපානය. අනිත් එක තමයි සිංගප්පූරුව. මේ රටවල් මේ සියල්ලම වගේ ඒවා ලබාගෙන තියෙන්නේ පොලිසිය මැදිහත් වෙලා විතරක්ම නෙමෙයි. පොලිසියට පුළුවන් අපරාධ වළක්වන්න, අපරාධයක් වුණාම විමර්ශනය කරන්න. හැබැයි හැම අවස්ථාවකදීම මිනිස්සුන්ගේ මැදිහත් වීම අවශ්‍යයි. සමාජ මැදිහත් වීම අවශ්‍යයි. ආගමික නායකින්ගේ මැදිහත් වීම අවශ්‍යයි. ගුරුවරුන්ගේ මැදිහත් වීම අවශ්‍යයි. දෙමව්පියන්ගේ මැදිහත් වීම අවශ්‍යයි. ඔබ බලන්න අද අපේ රටේ බිහිවෙච්ච අපරාධකාරයෝ, විවිධ අපරාධකාරයෝ ඉන්නවා. මම නම් කියන්න කැමති නැහැ. අර නම කියයි, මේ නම කියයි, කොටා කියයි, දිගා කියයි. මේ වගේ එක එක නම් වලින් භාවිතා කරනවා. හැබැයි ප්‍රභාකරන් ඇතුළු ඔය එකම අපරාධකාරයෙක්ටවත් ස්වභාවික මරණයක් උරුමු වුණේ නැහැ. ස්වභාවික මරණයක් උරුමු වුණේ නැහැ. හැම කෙනෙක්ම එක්ක වෙඩි කාලා මැරුණේ, එක්ක කපලා කොටලා මැරුණේ, එහෙම නැත්නම් කොහේ හරි එකතනක හැපිලා මැරුණේ. ඒක නිසා ලෝකේ පරම යථාර්ථයක් තියෙනවා. ඒ පරම යථාර්ථය තමයි අපි හොඳින් ජීවත් වෙන්න ඕනේ කියන යථාර්ථය. අපි කරන හොඳ නරක දෙක තමයි අපි අතර පවතින්නේ. අනිත් හැම දෙයක්ම නැති වෙලා යනවා. ඒක නිසා පොලිස් ප්‍රකාශන වැඩි වෙනවායි කියන්නේ සමාජයේ අහිතකර පැතිකඩක් ගැන කියන එක තමයි. ඒක ඇත්ත. මොනතරම් සල්ලි පොයුවත්, මොනතරම් වැට අනිත් පැත්තට තියලා ගැහුවත්, අනුන්ගේ ඉඩම අල්ලගෙන අගල කැපුවත්, එයාගේ ගහ වට කරලා මේව කරත් අපි අවුරුදු 70ක් 80ක් යනකොට මේ ලෝකයේ සමවර්ගණ යනවා. ඒ නිසා පුළුවන් තරම් හොඳ වැඩම කරන්න කියන එක තමයි කියන්නේ. Thank you.
නම් කීමෙන් ඕප දූපයෙන් රට කොට වන වැඩ අවදානම් උඩින් මිතුරු වී යටින් හතුරු වී උගුල් අතින් යයිතියවි බොරුවෙන් රට පිරිහෙවි රත්තරන් කින්දියේ සිංහතෙල් වගේ මිනිස්කුනේ සැමදා පැබලේ එය රැකීම අප උරුමේ රන් කින්දී සිංහතෙල් වගේ මිනිස්කුනේ සැමදා පැබලේ එය රැකීම අප උරුමේ ඔබතුමා අජිත් රෝහණ කියන මේ දක්ෂ ජනප්‍රිය රට පිළිගත් චරිතය රැකගන්න අජිත් රෝහණ කියන පෞද්ගලික චරිතයට තමන්ගේ ජීවිතේ බොහෝ දේවල් කැප කරන්නට සිද්ධ වෙන්නට ඇති. ඔව් ඇත්තටම ඒක හොඳ ප්‍රශ්නයක්. මේක බලාගෙන ඉන්න තරුණ තරුණියෝ ඉන්නවා නම් ඒ වගේම රැකියාව ආරම්භ කරපු අය විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ ජීවිතේ පටන් ගන්න ඉන්න අය ඉන්නවා නම් ඒ හැම කෙනෙකුටම මට හොඳ පණිවිඩයක් දෙන්න පුළුවන් ඔබ අහපු ප්‍රශ්නේ. ඒ දේ තමයි අපිට ජීවිතේ සමහර දේවල් ලබා ගන්න නිකම්ම බෑ. අපි යන පාර රෝසමල් අතුරපු යහනාවක් නෙමෙයි. බෝක්කු තියෙන්න පුළුවන්, ගල් ගොඩවල් තියෙන්න පුළුවන්, පල්ලම් තියෙන්න පුළුවන්, කඳු තියෙන්න පුළුවන්, උමං මාර්ග තියෙන්න පුළුවන්, අභියෝගი තියෙන්න ඕනේ. ජීවිතේට අභියෝග නැත්තම් ඒ ජීවිතෙන් ඇති වැඩකුත් නෑ. ඉතින් ඒ වගේ මමත් මගේ ජීවිතේ බොහෝ අභියෝග වලට මුහුණ දීලා තියෙනවා. සමහර වෙලාවට ජීවිතේ සමහර දේවල් පරදුවට තියලා කටයුතු කරන්න වෙච්ච අවස්ථා තියෙනවා. මගේ ජීවිතයේ අවස්ථා තුනක් විතර සමහර වෙලාවට මරු තුරුලට ගිහිල්ලා ආපව අවස්ථා තියෙනවා. එක අවස්ථාවක් LTT ත්‍රස්තවාදීන් විසින් 2000 අවුරුද්දේ සැප්තැම්බර් මාසේ 30 වෙනිදා කිරාන්වලදී එල්ල කරපු සයිට් චාර්ජර් පැති බෝම්බ ප්‍රහාරයකින් මම දිවි ගැලවුනේ. ඉතාම මේ 99.99ක් ගිහිල්ලා දශමයකින් තමයි මම බේරුනේ. ඒ සිද්ධියේදී 13 දිනක් තුවාල ලැබුවා. පස්සේ සමහර අය මිය ගියා. මේ වගේ දේවල් එක්තරා අවස්ථාවකදී මං සුඩාන් රටේ ඉන්න වෙලාවේදී මම හෙලිකොප්ටර් එකට තුම්පාරක් නැගලා ආපහු මාව බැස්සෙව්වා ලංකාවට එන්න. ඒ හෙලිකොප්ටර් එක මාව බලෙන් බැස්සෙව්වා තුන්වෙනි වතාව. ඊට පස්සේ හෙලිකොප්ටර් එක ගුවන් ගත වෙලා විනාඩි 5ක කාලයක් ඇතුළත ඒක කඩන් වැටුණා. ඒක වැටලා ඇගිටිපු ඔක්කොම මැරුණා. මම නැගිටින්නේ 5:00 4:00ට. රෑ කීයට නිදාගත්තත් 5:00 4:00 4:30 නැගිටින්න ඕනේ. ඒ නැගිටලා මේ එන තොරතුරු ඔක්කොම හොයාගෙන ඒ OIC ලට කතා කරලා ඒක ආපහු දෙන්න ඕනේ. ඉතින් එතකොට ඒකට ගත වෙන කාලය එක බලනකොට උදේ 4:00ට නැගිටින්න ඕනේ. පෝයද, ඉරිදාද, සෙනසුරාදාද, රැට උත්සවයකට ගියාද, පාටියක් තිබුණාද, ඒව නැහැ. කීයට නිදාගත්තත් 4:00ට නැගිටින්න ඕනේ. කොළඹ හිටියත්, නුවර හිටියත්, යාපනයේ හිටියත්, කොහේ හිටියත් නැගිටින්න ඕනේ. අසනීපයක් තිබුණත්, හෙම්බිරිස්සාව තිබුණත්, උණ තිබුණත් 4:00ට නැගිටින්න ඕනේ. ඒතර මට ලොකු වගකීමක් තියෙනවා. ඉතින් මේ වගකීම් ඉෂ්ට කරන්න කැප වෙන්න ඕනේ. සම කවදාවත් මේ මෑත කාලේ දවසක මම පැය 5කට 6කට වැඩිය කිසිම පැය 5කට වැඩිය කවදාවත් නිදාගන්නේ නැහැ. උපරිම පැය 5ක් තමයි. පැය 6ක් නිදාගත්ත දවසක් මට මතක නැහැ මෑත කාලේ පරිච්ඡේදේ. ඉතින් මේ වගේ කැපවීම කරොත් තමයි අපිට පුළුවන් අභියෝග ජය අරගෙන ඉස්සරහට යන්න. සමුගිනීම සබඳතාවයක අවසානය නොවේ. ආත්මීයද සමුගැනීමකින් අවසන් වෙන්නේ නැහැ. මේ අසීමාන්තික හමුවීමක සමුගැනීමයි. රත්නමාලිස කිරණයි මහබෝසවනයි සාවවයි සීගිරියයි මගේ උරුමයි
රත්නමාලිස කිරණයි මහබෝසෙවණයි තිසාවවයි සීගිරියයි මගේ උරුමයි සසර වසන තුරු නිවන් සසර වසන තුරු නිවන් දකින තුරු පින් කෙත හෙළරන් දෙරමේ යළි උපදින්නට හේතු ආසන වේවා හේතු ආසන Awesome.